මම පවන් කුමාර් සිංහ මම දැනට IT ඉන්ඩස්ට්‍රි එකේම ඩිග්‍රී එකක් ෆලෝ කරන ගමන් තමයි ඉන්නේ. ඉතින් මේ e-learning එකේ web design course එක ගැන මම දැනගන්නේ TikTok එක through සංජය සර්ගේ account එකකින්. ඉතින් සංජය සර් මම ගොඩක් කල් දැන් TikTok එක ෆලෝ කරනවා. සංජය සර් ගොඩක්ම IT industry related content තමයි දාන්නේ. ඉතින් මට ලොකු hope එකක් තිබ්බා මේ course එකත් ගොඩක් හොඳ වෙයි කියලා. ඉතින් හිතුවා වගේම course එක ඉවර වෙද්දී මට වෙබ් ඩිසයින් ගැන IT ඉන්ඩස්ට්‍රි එක ගැන ලොකු අයිඩියා එකක් තිබ්බා. ඊට අමතරව අපිට වෙනම එක්ස්ට්‍රා සෙෂන්ස් through අපිට රිසෝස් පර්සන්ලත් එක්ක කතා කරලා අපේ ප්‍රශ්න වලට සොලියුෂන්ස් ඇඩ්වයිසස් ගන්න පුළුවන්කමක් හම්බුණා. ඉතින් ඒක මම හිතන්නේ ගොඩක් වටින දෙයක්. පර්සනලි මම ගොඩක් self study කරන කෙනෙක්. මට තිබ්බ විෂය එකක් තමයි හරි flow එකකට හරි පිළිවෙලකට content තෝරගෙන වැඩ ටික කරගන්න බැරි වෙන එක. ඉතින් ඒකට හොඳ සොලියුෂන් එකක් වුණා මට මේ e-learning එකේ web design course එක. මොකද හරියට මේගොල්ලෝ පිළිවෙලට මොන වගේ ඉඳන්ද පටන් ගන්න ඕන, මොකක්ද ඉස්සලාම කරන්න ඕන කියන එක ගැන ලොකු අයිඩියා එකක් දුන්නා. ඉතින් ඒක මට ගොඩක් උදව් වුණා මගේ වැඩ ටික කරගෙන යන්න. ඉතින් දැනට IT ඉන්ඩස්ට්‍රි එකේ ඉන්න IT ඉන්ඩස්ට්‍රි එකට එන්නේ එක්ස්පෙක්ට් කරන් ඉන්න එහෙම නැත්නම් IT ඉන්ඩස්ට්‍රි එකෙන් පිට ඒ වුණාට මේ සබ්ජෙක්ට් වලට කැමති ඕන කෙනෙක්ට කිසිම ඉෂුව එකක් නැතුව රෙකමන්ඩ් කරන්න පුළුවන් මේ course එක. මම මේක opportunity එකක් කරගන්නවා e-learning එකට සංජය සර්ට නුවන් සර්ට මේ course එක conduct කිරීම සම්බන්ධව. ඉතින් thank you very much. මම ඉගෙන ගත්ත දේවල් ගොඩයි. හම්බෙච්ච experience එක priceless. ඉතින් thank you very much. බොහොම ස්තුතියි සර් අපිට මුලින්ම මේ වගේ පාඨමාලාවක් ඉගෙන ගන්න අවස්ථාවක් දෙලා දුන්න එකට e-learning එකට. වගේම නුවන් සර් ගොඩක් ස්තුතියි කාලයක් අමාරුවෙන් ඉන්න ගමන් මේ කතා කරේ. ඉගෙන ගන්න ගොඩක් දේවල් ඉගෙන ගත්තා. ඒ වගේම ඉස්සරහට ඉගෙන ගන්න ඕන දේවල් ගැන ලොකු අවබෝධයක් ලැබුණා. ඒ කියන්නේ ඔන්ලයින් මේ පාඨමාලාවල් මේ කාලේ ගොඩක් අය හදරුවා මාත් ගොඩක් ඒවා හිටියා. එහෙම ඉන්නකොට මේ හම්බ වෙච්ච මේ පාඨමාලාවල් අතර මේ e-learning එක ගැන දැනගත්තා. මෑතක මේ මට නම් දැනගන්න ලැබුණේ. ඒතකොට සෙට් වුණ ගමන් මම මේ course එක කරේ ගොඩක් දේවල් ඉගෙන ගත්තා. බොහොම ස්තුතියි මේ වගේ අවස්ථාවක් හදා දුන්න එකට. ඒ වගේම අලුතෙන් ඉන්න ළමයින්ට අපි නම් දැන් ටිකක් අපේ කාලේ ගෙවිගෙන යනවා. අලුතෙන් ඉන්න ළමයින්ට මේව ඉගෙන ගන්න ඉස්සරහට යන්න පුළුවන් නම් ලොකු ඔපචුනිටිස් තියෙනවා ඒගොල්ලන්ට ලංකාවෙන් පිට ලෝකෙත් එක ගනුදෙනු කරන්න. ඒ අවස්ථාව හදලා දෙන එකට සංජය සර්ට බොහොම ස්තුතියි. ලර්නින් එකට බොහොම ස්තුතියි. අපි ඊළඟට තව කෝස් එකක හම්බ වෙමු. ඉගෙන ගන්න මට කියන්න තියෙන ලොකුම දේ ඉගෙන ගන්න දෙයක් තමයි ඉතුරු වෙන්නේ. ලංකාවේ ගොඩක් දැන් ප්‍රශ්න තියෙන කාලයක්. ඉගෙන ගත්තොත් දෙයක් අනාගතයට ඒක ඉතුරු වෙයි. අපි ඉගෙන ගමු. බොහොම ස්තුතියි සර්. ආරම්භයේදී කියනවා නම් මේ ඇත්තටම මොකද මම ඇවිල්ලා ගොඩක් නොලෙජ් එක හන් කරන කෙනෙක්. එතකොට වෙබ් ඩිසයිනින් වෙබ් ඩෙවලොප්මන්ට් ගැන හොය ඉති තමයි සර්ගේ මම ගොඩක්ම TikTok එක දැක්කේ. එතකොට ඒක through ගොඩක් දේවල් මේ ෆලෝ කරද්දී සර්ගේ e-learning එතකොට ඒ සම්බන්ධ කෝස් සම්බන්ධ ඒ කියන දේවල් එක්ක ජොයින් වුණාට පස්සේ ඇත්තටම මම එක්ස්පෙක්ට් කරාටත් වඩා ලොකු දෙයක් හම්බුණා. මොකද අනිත් තැන් වලදී සාමාන්‍ය කියන්නේ ඔන්ලයින් ෆලෝ කරද්දී ගොඩක් වෙලාවට මම දැක්ක දේ තමයි අර අප්ඩේටඩ් දේවල් ඇත්තම දකින්න හරි අමාරුයි. හැබැයි ඊටත් වඩා ගොඩක් අපිට මේ කෝස් එක හරහා මම පර්සනලි ඇත්තටම ලොකු එක්ස්පීරියන්ස් එකක් ගත්තා. එකක් තමයි සර්ගේ අපිට තිබ්බ එක්සෑම් එක වුණත් ඒක ඇත්තටම මේ ගොඩක් ඇප්‍රීෂিয়েට් කරනවා. මොකද ඒක ලොකු එක්ස්පීරියන්ස් එකක් වගේම මේ ඒක ලොකු එක්ස්පීරියන්ස් එකක් ඇත්තටම මට නම්. ඒකත් එක්ක අපිට මේ කතා කරපු දේවල් එක්ක ඇත්තටම ලොකු දෙයක් කරන්න පුළුවන්. මොකද මොන විදිහේ කෝස් ෆලෝ කරත් එකම දේ අපි self learning වගේම ඒ self learn කරන්නේ කොහොමද කියන දේත් අපිට මේකෙන් ගොඩක් දේවල් ලැබුණා. ඉතින් ඒකත් එක්ක ඇත්තටම ගොඩක් සතුටුයි මේ කෝස් එක එකට සම්බන්ධ වෙච්ච එක ගැන. ඒ වගේම ඉතිරි වෙබ් ඩෙවලොප්මන්ට් කෝස් එකකට මං ජොයින් වෙන ඇත්තටම ආසාවෙන් ඉන්නවා. මේ knowledge එක තවත් ෂාප් කරගෙනම. සලාම ස්තුති කරන්න ඕනි learning එකටයි සංජය සර්ටයි නුවන් සර්ටයි මේ අපිට මේ තරම් දුරට මේ අපි අරගෙන ආපු එකට අද මේ ඔන්ලයින් මේ වගේ කෝස් එකක් කරන්න ලැබිච්ච එක වගේ පැත්තෙන් ගත්තොත් අපි පොඩක් ටිකක් අවුරුදු 30 වැඩි. එතකොට මේ කාලේ අපිට ඉන්ස්ටිටියුට් එකකට ගිහලා මම ටිකක් කොළඹ බැහැර උතුරු පළාතක ඉන්න. එතකොට මේ වගේ එක කියන්නේ ඉන්ඩස්ට්‍රියල් ලෙවල් එකේ මට්ටමට තිබිච්ච මේ කෝස් එකක් ගත්තොත් එකයි ඊට පස්සේ මේක තිබිච්ච මේ කියන්නේ සේරම ඒ දේවල් ටික මේ කියන්නේ අඩුත් නැහැ වැඩිත් නැහැ කියන හරිම ගැළපෙන ගානකට ඒ කියන්නේ අපිට මේ වැඩක් කරගන්න පුළුවන් මට්ටමට හොඳ මට්ටමකට තිබුණා.